හස්බන්ඩ් ගෙදර එන වෙලාවට එළියට වෙලා ඉන්න පුරුදු වෙන්න. එයාව පිළිගන්න. එහෙම එළියට වෙලා ඉන්නකොට තමයි එයාට දැනෙන්නේ ඔයා එනකන් එයා මග බලන් ඉන්නවා. ඔයා මග බලන් ඉන්නවා කියලා. ඒක එයාට ගොඩක් වටිනවා. දැන් ඔයා මං කියන්නේ ඔයා ජොබ් එකක් කරන්නේ නැති කෙනෙක් නම් මේ ඉතින් මේ එයාව පිළිගන්න, එයාව මග බලන් ඉන්නවා, එයා එනකන් කියන එක ඒ හැඟීම එයාට ගොඩක් වටිනවා. ඒ නිසා ඔයා අනික් වැඩ පැත්තකින් තියලා ඒ එන වෙලාව දන්නවනේ එයා එන වෙලාව. ඒ වෙලාවට පොඩ්ඩක් එළියට වෙලා දොර ගාවට වෙලා ඉන්න. මේ එහෙම කරන්න. දැන් මම අවුරුදු 15ක් ඔය දේ කරා. දැන් මං බැඳලා අවුරුදු 21ක්. එයා අවුරුදු 15ක් එළියේ ජොබ්ස් කරා. දැන් ගෙදර ඉඳලා වැඩ කරන්නේ. ඉතින් ඒ නිසා මට එයා එනකන් දැන් බලාගෙන ඉන්න ඕනේ නැහැ. දැන් හැමදාම ගෙදර ඉන්නවනේ හැම වෙලේම. ඉතින් මේ මං කියන්නේ එළියේ වැඩ කරන කට්ටියට ඉතින් ඒක අර හස්බන්ඩ්ට වටිනවා එහෙම තමන් වෙනුවෙන් වයිෆ් බලාගෙන ඉන්නවනේ කියන හැඟීම ඒක මං හිතනවා හැම හස්බන්ඩ් කෙනෙකුටම ඒක ගොඩක් දැනෙයි කියලා. ඔයා කරලා බලන්නකෝ.